ඉන්නවා අපේ ගෙදරට අලුතෙන් ආපු යාළුවා මේ ඉන්න යා තමයි ඔන්න ඉතින් දැකලා නැති අයට බලාගන්න පුළුවන් බේබි බිලා චැනල් එකත් එක්ක ඉතිලා ඉන්න ඔයාලා හැමෝන්ටම සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා මෙන්න ඉන්නවා ලීසා ලීසා උදේ පාන්දර මිටින් ඔය කාලා කරලා දැන් ආයෙත් අනේ මියා තාම ගෙදර ඉන්න අනිත් අයත් එක්ක එකතු නැහැ එයා තාම බයයි ඉතින් එයා ටිකක් තනියම තමයි හින්දා ඉන්න කැමති තව ටික දවසක් යනකොට ඉතින් ඒක හරියයි හැබැයි ඉතින් අපි මෙයාව ටිකක් තියන් ඉන්නකොට අනිත් අයට පොඩි ඊර්ෂ්‍යාවකුත් තියෙනවා. මෙන්න ඉන්නවා අපේ මලී බබා. දැන් මේගොල්ලොන්ට මාස 8ක් වෙනවා. මේ ලීසගේ පොඩි නංගි තමයි මලී. මෙයින් අපේ ගෙදර දඟකාරයෝ දෙනවා. පේනව නේද රම්ප පැල ටික සීරම ඉවරයි. කුබීටම හරියන නංගිගේ කම්බිලා තියෙන. බෙලා පොඩි වුණාට ගොඩාක් වසයි. කුබී කුබී බෙලා මේ පැල ටික සීර මේ අයියයි නංගි තමයි ඉතින් විනාශ කරලා තියෙන්නේ. බෙලා මේ මොන තාම ඉතින් වෙලාට ලොකු ලොකු උඩවලට නම් නගින්න බෑ. මේ නඩකින් දඟලඩ වලින් අඩුකුත් නැහැ. එදෝනේ බෙහෙත් නෙල්ලි.